යොමු වෙන්නට පුළුවන්. මේ මහනුවර දිස්ත්‍රික්කයේ උඩුනුවර මැතිවරණ බල ප්‍රදේශය නිල ඡන්ද ප්‍රතිඵලය ජයග්‍රහණය තහවුරු කරගන්නේ ජාතික ජන බලවේගය. ඔවුන් ලබාගත් ඡන්ද සංඛ්‍යාව 40,647යි, ප්‍රතිශතය 69.33යි. සමගි ජන බලවේගය ලබාගත් ඡන්ද සංඛ්‍යාව 9,346යි, ප්‍රතිශතය 15.94යි. Mahanuwara Udunuwara සමුපාකාර සමිතියේ අධ්‍යක්ෂ මණ්ඩලය තෝරාපත් කර ගැනීම සඳහා වූ නිලවරණයේදී සමගි ජන බලවේගය ප්‍රමුඛ විපක්ෂය නියෝජනය කළ කණ්ඩායම එහි සියලුම අධ්‍යක්ෂ මණ්ඩල සාමාජිකයින් ජයග්‍රහණය කර තිබෙනවා. මෙහිදී අධ්‍යක්ෂ මණ්ඩලය සඳහා සමගි ජන බලවේගයෙන් සාමාජිකයින් 4 දෙනෙකු, ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණෙන් සාමාජිකයින් 4 දෙනෙකු සහ ස්වාධීනව ඉදිරිපත් වූ එක් සාමාජිකයෙකු තේරී පත් වී ඇති බව සඳහන්. අධ්‍යක්ෂ මණ්ඩල සාමාජිකයින් 9 දෙනෙකු විපක්ෂ කණ්ඩායම ජයග්‍රහණය කර ඇති අතර ජාතික ජන බලවේගයට සහාය දෙන ලද කණ්ඩායමට කිසිම අධ්‍යක්ෂ මණ්ඩල සාමාජිකයෙකු ජයග්‍රහණය කිරීමට හැකියාවක් ලැබී නැහැ. සමගි ජන බලවේගයේ නායකත්වය යටතේ පොදු විපක්ෂයට මේ අධ්‍යක්ෂ මණ්ඩලයේ තනතුරු නමෙන් නවයම ජයග්‍රහණය කරන්නට පුළුවන් වුණා. මාලිමාවට එකක්වත් ලබා ගන්නට බැරි වුණා.